පාතාල තාල බුර රාග තාල. උදේ හව කන්නේ සිංහල වතාල. නමේ ගන්න ඇරියස් උනොත් සිරිපාල. අනුත්තරා මගේ වෙන්න ලතා මම අහිංසකයි. කට්ටිය චිල් එකේද ඉන්නේ? කට්ටිය චිල්. පුංචි රටක්. ඉතින් අපේ රට දියුණු කරන්න අපි මොන හරි දෙයක් කරන්න ලංකාවේ ඕනේ. කොල්ලන්ට කෙල්ලන්ට සුපිරි ෆන් එකක් කරන්න පුළුවන් සුපිරි ෆෙස්ටිවල් එකක් තමයි මේ ලංකාවට අලුතෙන්ම ඇවිල්ලා තියෙන්නේ. මේ තමයි චිල් ටවුන් 2025. ඔයාලා ආදරය කරන කට්ටිය ගොඩාක් එක්ක මාර්තු 26 29 30 ගෝල් ෆේස් හෙලිපෑඩ් එකේ තමයි මෙන්න මේ ඉවෙන්ට් එක තියෙන්නේ. හවස පහේ ඉඳලා රෑ 12 වෙනකන් තියෙන මේ චිල් ටවුන් එකට ඔයා ආවොත් ඔයාට පුළුවන් වෝටර් ගන් වලින් වෙඩි තියාගන්න, DJ එකේ නටන්න, කන්න, බොන්න, ෆුඩ් ස්ටෝල් ගොඩාක් රුපියල් 2000ට අර්ලි බර්ඩ් ටිකට් එක ගන්න පුළුවන් වගේම ගේට් එකෙන් ගන්නවා නම් 4000ක් විතරයි වෙන්නේ. ඒ වගේම තමයි VIP ticket එක රුපියල් 5000කට ගන්නත් පුළුවන්. ටිකට් මිනිස්ට්‍රි එකෙන් මේ ටිකට් ගන්න පුළුවන් වගේම මුලින්ම ගන්න 500 දෙනාට ලොකු ඩිස්කවුන්ට් එකකුත් වැටෙනවා. 26 29 30 කිසිම වැඩක් දාගන්න නැතුව මේ වැඩේ වෙනුවෙන් වෙන් කරලා තියාගන්න. මොකද මේ වගේ චාන්ස් එකක් මිස් වුණොත් ආයෙ ඔයගොල්ලන්ට ගන්න චාන්ස් එකක් නම් හම්බෙන්නේ නෑ. මේ වගේ සුපිරි ෆෙස්ටිවල් එකක් ලංකාවට ගෙන පළවෙනි වතාව තමයි මේ. එකතු වෙලා ගෙදර කට්ටියත් එක්ක එකතු වෙලා කාලා බීලා විනෝද වෙන ගමන් වෙඩි තියාගන්න, නටන්න, ගයන්න එන්න මේ චිල් ටවුන්. සිට පොළොවෙන් නගින්නේ මල් කුමාරයයි. උඹ ලෝකෙට කවුරු වුණත් උඹව මතක සුමානයයි. අපි යකාට බයද බං සොහන අපේ විමානයයි. ඔය කොකාට වාරේ නෑ. පිටට දෙවාරයයි. කට්ටිය දුවලා දුවලා ගිහලා ටිකට් එක බුක් කරගන්න. මේ තමයි චිල් ටවුන් 2025 මාර්තු 28 29 30 ගෝල් ෆේස් හෙලිපෑඩ් එකේ හවස පහේ ඉඳන් රෑ 12 වෙනකම්ම තියෙනවා..